Sri Lankan Digital Woman, ශ්‍රී ලාංකීය කාන්තාවන්ගේ තාක්ෂණය හා ව්‍යවසායකත්ව දැනුම සංවර්ධනය කිරීම උදෙසා පවත්වනු ලබන පුහුණු වැඩමුළුව. මගේ නම ප්‍රභාවි මధుෂානි. මට මේ ඩිජිටල් වුමන් කියන සෙෂන් එකට ආරාධනාවක් ලැබුණා. ඉතින් ඇත්තටම අලුත් සෙෂන් එකක්, අලුත් මාතෘකාවක්. ඉතින් මමත් සහභාගී වුණා බලන්න මොකද්ද මේකේ වෙන්නේ කියන එක. මොකද මම ෆුල් ටයිම් රැකියාවක නිරත වෙනවා. ඊට අමතරව මම පාර්ට් ටයිම් ඔරිෆ්ලේම් බිස්නස් එකක් කරනවා. ඉතින් මට අයිඩියා එකක් ලැබුණා. මට එතකොට ඔරිෆ්ලේම් බිස්නස් එක ප්‍රශ්නයක් නැතුව ඔන්ලයින් හරහා කොහොමද කරන්නේ කියන එක අවබෝධයක් ගන්න පුළුවන් කියන හින්දා තමයි මම මේ සෙෂන් එකට ඇත්තටම සහභාගී වුණේ. එතනදී ඇත්තටම වැදගත් වුණා. මොකද තමන්ගේ ටාගට් එකට කොහොමද යන්නේ, එතකොට ඒකට ඔන්ලයින් හරහා කොහොමද ඒක ක්‍රියේට් කරගන්නේ, සයිට් එකක් කොහොමද, එතකොට පේජ් එකක් කොහොමද ක්‍රියේට් කරගන්නේ, ඒවා අප්ඩේට්ස් කරන්නේ කොහොමද, එතකොට ඒ පේජ් එක කරගෙන යද්දි මොනවාද අපිට වෙන ටෙක්නිකල් ඉෂුස් මොනවාද, එතකොට ඒවා අයිඩෙන්ටිෆයි කරගෙන කොහොමද විසඳගන්නේ, ඒ හැම අවබෝධයක්ම මේ සෙෂන් එකේදී ලැබුණා. ඉතින් මම ඔයාලටත් ආරාධනා කරනවා මේ ඩිජිටල් වුමන් කියන ප්‍රෝග්‍රෑම් එකට ඉදිරියේදී තියෙන සෙෂන් වලට ඔයාලත් සහභාගී වෙන්න කියලා. ඔයාලට අවශ්‍ය දැනුම හම්බ වෙනවා. අනිත් එක මේක පැය 4න් 5න් ලැබෙන දැනුම විතරක් නෙමෙයි. ඊට අමතරව මෙම්බර්ෂිප් එකක් විදිහට ඔයගොල්ලන්ට ඒ මෙම්බර්ෂිප් එක ලැබිලා ඒක දිගට කන්ටිනියු කරගෙන යන්නේ කොහොමද? එතකොට ඔන්ලයින් කොහොමද ස්ටඩි කරන්න අවස්ථාවක් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ හැමදේම ඔයාලට ඉස්සරහට කරගෙන යන්න පුළුවන් මේ සෙෂන් එකත් එක්ක වැඩි විස්තර කතා කරගෙන සහභාගී වෙන්න කියලා ඔයාලටත් ආරාධනා කරනවා. ස්තුතියි. පත් කිරීම පළපුරුදු ව්‍යාපාර හා සමාජ ජාල උපදේශක ක්‍රිෂාන්ත පෙරේරා. විමසීම් 071 3 626 628. වැඩි විස්තර සඳහා www.digitalwoman.lk web අඩවියට පිවිසෙන්න.